Hello boys, අයිබෝන් කියලා පිළිගන්නවා තවත් එක අලුත් වීඩියෝ එකකදී. අද අපි අන්බොක්සින් කරන්න යන්නේ මෙන්න මේ ගේමින් හෙඩ්සෙට් එක. ඉතින් boys channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මම කලින් අන්බොක්සින් වීඩියෝ එකක් දාලා තියෙනවා අපේ මෙන්න මේ mic එක ගැන. mic එකේ අන්බොක්සින් වීඩියෝ එකක් මම කලින් දාලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් මෙන්න මෙතන උඩ display වෙන card එකෙන් ගිහින් බලන්නත් පුළුවන්. එහෙනම් අද අපි වීඩියෝ එක පටන් ගමු. මම hasiya, let's go. nice one. හරි ඉතින් මෙන්න මේක තමයි මම අද අන්බොක්සින් කරන්න යන පැකේජ් එක. ඉතින් මේක හෙඩ්සෙට් එකක් වලට පේනවා. ඉතින් කොහොමද මේ හෙඩ්සෙට් එකේ ඉඳලා තියෙනවා. පේනවනේ. හරි. ඉතින් අපි දැන් මේක අන්බොක්සින් කරලා බලමු. අන්බොක්සින් කරන්න කලින් පොඩි දෙයක් තියෙනවා. අපි බලමු මේක බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. හරි ඉතින් ඔයාලට බොක්ස් එක බලාගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි බොක්ස් එක බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් මෙතන උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රොෆෙෂනල් ගේමින් හෙඩ්සෙට් කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන උඩ මොඩල් එක සඳහන් කරලා තියෙනවා F2 කියලා. ඉතින් මෙතන හෙඩ්සෙට් එකේ ෆොටෝ එකක් දාලා තියෙනවා. ඒ වගේම පල්ලෙහින් මෙතන ගේමින්. ඒ වගේම මෙතන හෙඩ්සෙට් ජැක්. මෙතන ජැක් එකේ ෆොටෝ එකක් දාලා තියෙනවා. ඉතින් බොක්ස් එකේ උඩ පැත්ත ඔය විදිහට තමයි බලා ගන්න පුළුවන්කම ලැබෙන. අපි බොක්ස් එකේ අනිත් පැත්ත අරලා බැලුවොත් මෙතන compatibility information ටිකක් දීලා තියෙනවා. මේක support කරන device මොනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Xbox One, PC, ඒ වගේම PSD, laptop, iOS, Android වගේ ගොඩක් device වලට මේක support කරනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. හරි මෙතන බොක්ස් එකේ උඩින් වාට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා මේකේ performance මොනවද කියලා. ඉතින් ওই විදිහට තමයි බොක්ස් එකේ පිටිපස්ස අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් බොක්ස් එකේ අනිත් පැත්ත ගැන ගත්තොත් මෙතන උඩින් වාට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා මේකේ මොඩල් එක සඳහන් කරලා තියෙනවා F2 විදියට. ඒ වගේම මෙතන LED gaming light කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන soft leather material වලින් හදලා තියෙනවා කියන වගේම මෙතන noise cancelling තියෙනවා කියනත් මේකවල සඳහන් කරලා තියෙනවා. ඒ වගේම high resolution speaker ඒ වගේම මේක adjustable කරගන්න පුළුවන් කියලාත් මේකවල සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේක සරවුන්ඩින් සවුන්ඩ් එකක් සපෝට් කරනවා කියලාත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් බොක්ස් එකේ උඩ සහ පිටිපස්සේ පැති වල මොනවත් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් අපි දැන් මේක අන්බොක්සින් කරලා බලමු හෙඩ්සෙට් එක මොන වගේද කියලා. ඉතින් දැන් මම මේක අන්බොක්සින් කරගන්න යන්නේ. මම ඒකට ගන්නවා මගේ කැපෙන්නේ නැති පේපර් කටර් එක. මගේ පූජා භාණ්ඩේ ඔය තියෙන්නේ. හරි දැන් අපි මේක මෙතනින් කපාගෙන අන්බොක්සින් කරලා බලමු හෙඩ්සෙට් එක මොන වගේද කියලා. years later. දැන් අපිට උන්න අපේ හෙඩ්සෙට් එක තියෙනවා. අපේ බබල් වැප් දාලා තියෙන බෑග් එකේ හෙඩ්සෙට් එක දාලා තියෙනවා. අපි හෙඩ්සෙට් එක අරන් බලමු මොන වගේද කියලා. ඉතින් දැන් මම මේ විදිහට මගේ හෙඩ්සෙට් එක ගත්තා. ඉතින් ඒක අපි බොක්ස් එක පැත්තෙන් තියාගෙන අපි මේ කවර් ඇතුලෙන් හෙඩ්සෙට් එක අරන් බලමු අපේ හෙඩ්සෙට් එක මොන වගේද කියලා. තාම මොනවද බන්ද වයර් කෑලි වගේක් මචං ඇතුලේ තියෙනවා කණන් ගන්න එපා. හරි ඉතින් මේක තමයි අපේ හෙඩ්සෙට් එක. ඔයාලට පේන ටිකක් හොඳ නිකන් ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් අපි හෙඩ්සෙට් එක ගැන ගත්තොත් ඔයාලට මේ හෙඩ්සෙට් එකේ පැත්තේ මෙතන LED ලයිට් එකක් වගේම මෙතන මයික්‍රොෆෝන් එක ඒ වගේම මේකේ වොලියුම් අප් ඇන්ඩ් ඩවුන් බටන් එක සහ මයික් එක ඕෆ් කරගන්න පුළුවන් බටන් එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මේක අපේ හෙඩ් එකට මේ මවුන්ට් වෙන කෑල්ලේ මෙතන හොඳ soft leather මවුන්ට් එකක් දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ 3.5 mm ජැක් එකක් එක්ක අපේ වීඩියෝ ජැක් එක ඩබල් කරගන්න පුළුවන් කේබල් එකක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව තව කේබල් දෙකක් මට මේකට හම්බුණා. ඒ කියන්නේ එකත් අපේ මයික් එක වගේම හෙඩ්ෆෝන් එක කනෙක්ට් කරගන්න පුළුවන් තවත් කේබල් දෙකක් තිබුණේ. ඉතින් අපේ හෙඩ්සෙට් එකේ වයර් එක ගැන ගත්තොත් මෙතන USB ජැක් එකක් තමයි බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඊට අමතරව 3.5 mm ජැක් එකක් සඳහන් කරලා දීලා තියෙනවා. ඉතින් මේ USB ජැක් එක තියෙන අපේ LED ලයිට් වලට. ඉතින් මේක තමයි අපේ මයික් එක සහ අපේ ස්පීකර්ස් කනෙක්ට් කරන ජැක් එක. මේක ඔයාලට මේ ජැක් එකට කනෙක්ට් කරලා යූස් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කනෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි අපේ හෙඩ්සෙට් එක බලා ගන්න පුළුවන්කම වෙන්නේ. මෙතන අපිට RGB ලයිට් එකක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් හොඳ කේබල් එකක් වගේ තියෙනවා. නිකන් අර ටිකක් අර හයි එක තියේ වැඩිපුර හොඳ කේබල් එකක් තමයි මේගොල්ලෝ දීලා තියෙන්නේ.